අසත්‍ය තොරතුරු ලබා දී ඇති පිරිස සම්බන්ධයෙන් නීතිය ක්‍රියාත්මක කිරීම සඳහා විශේෂ වැඩපිළිවෙළක් ක්‍රියාත්මක කිරීමට සැලසුම් කර තිබෙනවා. ඊට අදාළ චක්‍රලේඛයේ සියලු දිස්ත්‍රික් ලේකම්වරුන් වෙත සහ ප්‍රාදේශීය ලේකම්වරුන් වෙත නිකුත් කර ඇති බවයි සුබසාධක ප්‍රතිලාභ මණ්ඩලයේ සභාපති ජයන්ත විජේරත්න මහතා පවසන්නේ. ලබා දී ඇති තොරතුරු සම්පූර්ණයෙන්ම හෝ කොටසක් අසත්‍ය බවට අනාවරණය වූහොත් සුබසාධන ප්‍රතිලාභ මණ්ඩල පනත යටතේද ප්‍රතිපාදන ඇති බවයි ඒ මහතා පෙන්වා දෙන්නේ. අසත්‍ය තොරතුරු බවට තහවුරු වූහොත් ප්‍රතිලාභියා මුදල් ලබාගෙන නොමැතිනම් ලයිස්තුවෙන් ඉවත් කිරීමටත් දැනට මුදල් ලබා ගන්නේ නම් ප්‍රතිලාභ අත්හිටවීමට මෙන්ම නැවත අයකර ගැනීමද සිදු කරන බවයි සභාපතිවරයා ප්‍රකාශ කළේ.